ආයිබෝන්. අදත් ඔබ සියලු දෙනාම සුපුරුදු පරිදි සාදරයෙන් පිළිගන්නවා HC's Home Remedies YouTube නාලිකාව සමග. අද වීඩියෝ එකකින් ඉදිරිපත් කරන්නේ කැස්ස සෙම ප්‍රතික්ෂේප වුණ විනාඩි 5කින් සුව කරගත හැකි ඖෂධයක් පිළිබඳවයි. මෙම ඖෂධය මගේ මිත්‍රයෙක් විසින් කොරෝනා රෝගයේ සෑදී කොරන්ටයින් ඉන්න කාලේ ඌට උස්ම ගැනීමේ අපහසු ශාරීරික පණ නැති ගතිය කැස්ස සෙම හා උණ සම්පූර්ණයෙන්ම අඩු වෙලා තියෙන්නේ මෙම විශ්මිත ඖෂධය නිසායි. ඒ නිසා මෙම ඖෂධය ඉතා වැදගත් එකක් නිසා වීඩියෝ එක ස්කිප් නොකර සම්පූර්ණයෙන් බලන්න. ඒ වගේම මගේ channel එක ඔබ subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මම දාන වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ට share කරන්න. ඒ වගේම bell icon එක press කරන්න. එතන මම දාන සියලුම වීඩියෝ alert එකක් මගින් ලැබෙයි. ඒ වගේම like කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් දැන් වීඩියෝ එකට යමු. සාමාන්‍ය මෙම ඖෂධය එකපාරක් ගැනීම මගින් කැස්ස සෙම උස්ම ගැනීමේ අපහසු හා උණ සම්පූර්ණයෙන්ම සනීප කරගත හැකියි. ඒ වගේම මෙම ඖෂධය අඩුම වශයෙන් දවස් 5ක් නොකඩවා ගැනීමෙන් උගරේ පවතින විස බීජ විනාශ වෙන අතර කැස්ස සෙම ප්‍රතික්ෂේප නිට්ටාවටම සුව කරගත හැකියි. එහෙමනම් දැන් බලමු මෙම ඖෂධය සාදා ගැනීමට අවශ්‍ය කරන දේවල් මොනවාදයි? 1. ගම්මිරිස් ඇට 15ක් අවශ්‍යයි. 2. කුරුඳු අඟල් 3 කෑල්ලක්. 3. කරාබ නැටි 7ක්. 4. එනසල් 1ක්. 5. ඉඟුරු අඟල් 2 කෑල්ලක්. එහෙමනම් දැන් මෙම ඖෂධය සාදාගන්නේ කෙසේදයි බලමු. මුලින්ම කබලක්ගෙන එයට ගම්මිරිස් ඇට 15යි, කුරුඳු අඟල් 3 කෑල්ලයි, ඒ වගේම කරාබ නැටි 7යි, එනසල් 1ක් එකතු කර හොඳට කබලේ බැඳ ගන්න. පසුව ඒ කබලින් ගෙන නිවෙන්නේ හැර එම මිශ්‍රණය වංගෙඩිය දමා හොඳට කොටා ගන්න. ඊට පසු වංගෙඩියෙන් එම කුඩු කරගත් මිශ්‍රණය හැර ඉතුරු වූ එනසල් කෑලි ඉවත් කර කුඩු කරගත් මිශ්‍රණය වෙනම තබාගෙන පසුව හකුරු බෑයෙන් භාගයක් ගෙන හොඳට කුඩා කෑලි වලට කපා සාස්පානක් ගෙන එය දමා හොඳට රත් කරන්න. පසුව ඉඟුරු අඟල් 2 කෑල්ලද හොඳට chop කර එයද එකතු කරගන්න. එයට තව වතුරු මේස හැන්දත් එකතු කර හොඳට රත් කරන්න. පසුව අපි කුඩු කරගත් මිශ්‍රණය එකතු කර රත් කරන්න. ඒ ඇලෙන පදම එන විට නිවෙන්නේ හැර මේස හැන්දෙන් භාගයක් ගෙන ගුලියක් ලෙස සාදා කටේ දමා හපලා හොඳට කන්න. ඉන් අනතුරු උණු වතුර වීදුරුවක් පානය කරන්න. මේ වගේ මෙම ඖෂධි ගුලි සාදා වීදුරු බෝතලයක දමා දවස් 4ක් නැතොත් දවස් 5ක් කල් තබා ගත හැකියි. ඒ වගේම මෙම ඖෂධි එකතු කරගත් කරාබ නැටි වලින් අපි උගුරේ තිබෙන විස බීජ විනාශ කරන අතර ඉඟුරු ගම්මිරිස් ඇට වලින් කැස්ස සහ සෙම සම්පූර්ණයෙන් නැති කරයි. ඒ වගේම අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන් subscribe කරන්න, යාළුවන්ට share කරන්න, bell icon එක press කරන්න, ඒ වගේම